ඉන්දියන් සේවරි ප්ලැටර් එකක් try කරන්න මෙන්න ඔයාටත් දැන් චාන්ස් එකක්. වෙනස් විදිය වෙනස් වුණ ඉන්දියන් කෑම ජාති වලින් පිරුණු ප්ලැටර් එකක් තමයි මේ. මේ ඉන්දියන් සේවරි ප්ලැටර් එක try කරන්න නම් ඔයාලට දියත ස්ටේෂන් එකට යන්නම වෙනවා. කොහොමද මේ ප්ලැටර් එක දැක්කමත් කන්න ආස හිතෙනවා. ගොඩ දවසකින් තමයි අපිත් මේ වගේ වෙනස්ම විදිය ප්ලැටර් එකක් try කරන්න ගියේ. මේ ඉන්දියන් සේවරි ප්ලැටර් එකට උළුඳු වඩේ, තෝසේ, සාම්බාර්, චට්නි, සමෝසා, ෂවර්මා, අල පරාටා, චිකන් කෙබාබ්. ඒ විතරක් නෙමෙයි තව අපිට මසාලා චායි එක්ක කූල් වෙලා යන හොඳ ලැසි එකකුත් ලැබෙනවා. මේ ඉන්දියන් සේවරි ප්ලැටර් එක ඔයාටත් ඔයා ආසම කරන කෙනත් එක්ක ගිහින් බඩ පැලෙනකන් කන්න පුළුවන්. ප්ලැටර් එක දෙන්නටම වෙන්නේ රුපියල් 3900ක් විතරයි. දැන් ඔයාලා බලනවා ඇති මේ ප්ලැටර් එක ෆ්‍රී ට්‍රයි කරන්නේ කොහොමද කියලා. ඔයාලට කරන්න තියෙන්නේ බොහොම පොඩි දෙයයි. මේ දැම්ම ගිහින් Diyatha station, elegant diaries, Facebook, Instagram pages follow කරලා ඔයා යන්න හිතන් ඉන්න කෙනාවත් ටැග් කරන්න. ඒ විතරක් නෙමෙයි එයත් මේ pages දෙකම ෆලෝ කරලා තියෙන්න ඕනේ. මේ ගිව් අවේ එකේ ලකි විනර් ඔයා වෙන්න ස්ටෙප්ස් ටික හරියටම ෆලෝ කරලා අපිට ස්ක්‍රීන්ෂොට් එවන්න. ඔන්න ලකි විනර්ස්ලා දෙන්නෙක්ට චාන්ස් එක තියෙනවා. දියත ස්ටේෂන් එක හවස 4 ඉඳන් සතිය හැම දවසකම ඕපන්. දියත ස්ටේෂන් එකට ගියොත් ඔයාලට මේ අපි try කරනවා වගේ නූඩල්ස්, ක්ලබ් සෑන්ඩ්විච්, kottu, rice මේ ඕනම එකක් try කරන්න පුළුවන්. කෝච්චියක් ඇතුලේ ඉඳගෙන වෙනස් විදිය ෆුඩ් එක්ස්පීරියන්ස් එකක් කරගන්න ඔයාලගේ ස්පෙෂල් ඩේ එකක් සෙලිබ්‍රේට් කරන්න ඔයාලත් දියත ස්ටේෂන් එකට යන්න. මේ වගේ වීඩියෝස් බලාගන්න එලිගන්ට් ඩයරිස් ෆලෝ කරලා තියාගන්න.